ඉතින් ඔන්න හැමෝම වගේ මොඩක් සාදරෙන් පිළිගන්නවා මම ටෙක්නික් YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ කොහොමද TikTok එකේ වීඩියෝ එකක් TikTok watermark එකේ නැතුව download කරගන්න කියලා. ඉතින් වැඩි දැන් අපි ආ වීඩියෝ එකට වීඩියෝ දැනගන්න මතක් කරගන්න මම channel එක subscribe කරලා නැත්නම් මේ දැන් මේකෙන් පස්සේ subscribe button එක click කරලා හැපෙතන bell icon එකත් තොල්ලා එකතු වෙන්න කියලා. ඒ වගේම පොඩි දෙයක් ඉල්ලන්න තියෙනවා. මගේ social media links එකක් තියෙනවා අපේ description එකේ ගිහලා ඒවත් follow කරලා වීඩියෝ එකට set වෙන්න. එහෙනම් අපි ආ වීඩියෝ එකට. ඉතින් දැන් මම මුලින්ම මේ විදිහට මගේ TikTok app එක open කරගන්නවා. ඊට පස්සේ මම randomly video select කරලා දැන් මම මේ වීඩියෝ තමයි මේ download කරන්න ගන්නේ. ඒ හින්දා මේ වීඩියෝ එක අපි දැන් නිකන් බලමු කොහොමද download කරාම watermark එක හිටින්නේ කියලා. ඒකට දැන් ඔයාලා normal මේ download කරන්නේ මේක long press කරලා ඔයාලට වෙනවත් මේ save video කියලා option එකක් තියෙනවා. මේ download කරන්න normal. ඊටට බලමු මොකක්ද වෙන්නේ කියලා. දැන් save video දුන්නාම ඔයාලට වෙනවාද යටින් saving කියලා countdown එක යනවා. ඒක 100% complete වුණාම තමයි වීඩියෝ download වෙන්නේ. හරි දැන් ඔයාලට පේනවා ඇති වීඩියෝ download වුණා. අපි gallery එකට අපි දැන් gallery ගිහලා බලමු වීඩියෝ මොන වගේ තියෙන්නේ කියලා. මම දැන් gallery එකට ගියා. ඔයාලට පේනවා ඇති TikTok එකේ watermark එකේ දිනවා මේ වීඩියෝ එකේ. අපි දැන් බලමු කොහොමද මේ වීඩියෝ මේ watermark එක නැතුව download කරගන්න කියලා. ඉතින් ඒකට මම ආයෙත් යනවා TikTok එකට. TikTok එකට ගිහලා දැන් මේ වීඩියෝ මම අපිට post කරගන්නවා. post කරලා ඔයාලා මේ කොහොමද පේන්නේ නැති පොඩි ඉතලක් අයිකන් එකක් තියෙනවා share icon එක. අන්න ඒකට දැන් බලන්න ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මේ දෙවෙනියට පේනවා මෙතනින් copy link කියලා නිල් පාටින් රවුමක් තියෙනවා. අන්න ඒකට දැන් මම පාර ක්ලික් කරගන්නවා. හරි. දැන් මම TikTok එකෙන් back වෙනවා. back කියලා මම මගේ Safari web browser එක open කරගන්නවා. open කරගෙන මේ search bar එකේ search කරගන්නවා snap tick කියලා. snap එක search කරලා මෙන්න මේ උඩින්ම තියෙන search result එකට උඩ එකපාරක් මම click කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මෙන්න වගේ index එක බලන්න පුළුවන් එන්නේ. මේක දැන් ඔයාලට පේනවා ඇති TikTok video download කියලා මේ ගහලා තියෙන උඩින්. ඒ වගේම මෙතනින් අපිට තියෙනවා link එකක් paste කරන්න. දැන් අපිට මේ video එකේ link paste copy කරගත්ත link එක දැන් මම මෙතන paste කරන්න යන්නේ. මේකට මම මෙතන paste කියන option එක දීලා මෙතන අර link එක paste කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ යටේ කොළ පාටින් download කියලා බටන් එකක් තියෙනවා. අන්න දැන් මම දැන් මේ බටන් එක උඩ එකපාර ක්ලික් කරගන්නවා. හරි දැන් ඔයාලට පේනවා අපි වීඩියෝ එක download වෙනවා. මේක download වෙන්නේ තාම. මේක දැන් download කරන්න අපිට HD download කරන්න පුළුවන්. නිකන් download කරන්න පුළුවන්. දැන් මම මෙතන HD වලින් download කරන්න ගියොත් මෙතන adapt play වෙනවා. අපි හින්දා නිකන් download කරලා බලමු මේ වීඩියෝ එක. හරි මේ add play වෙනවා කොහොමද මේකේ. දැන් මේක අහනවා do you want download මම දැන් download කියන බටන් එක වර ක්ලික් කරගන්නවා. හරි දැන් ඔයාලට පේනවා ඇති යටින් මේ වීඩියෝ download වෙනවා පේනවා. හරි අද දැන් අපේ ෆෝන් එකේ download වෙලා තියෙන්නේ. මේක download වෙන්නේ ඔයාලා gallery එකට නෙමෙයි මේක අපි යන්නේ අපේ files වල. ඒකෙන්ද මම files වලට යනවා. files වලට ගිහිල්ලා දැන් මම ඉතින් මෙන්න මේක තමයි අපේ වීඩියෝ එක. දැන් මම මේ වීඩියෝ එක අපේ gallery එකට save කරගන්නවා. ඒකට මේ share icon එක උඩ එකපාර click කරලා save video කියන එකට එකපාරක් මම click කරගන්නවා. දැන් අපේ වීඩියෝ එක gallery එකට save වුණා. අපි දැන් gallery එකකින් බලමු. හරි ඔයාලට දැන් මේ පේනවා ඇති මේ වීඩියෝ එක. දැන් මේ වීඩියෝ එකේ කිසිම watermark එකක් නැහැ. ඔයාලට මම කලින් වීඩියෝ එක පෙන්නන්නම්. ඔයාලට මේ පේනවා TikTok එකෙන් අපේ watermark එක ඒ වීඩියෝ එකේ තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි සාර්ථකව TikTok වීඩියෝ එකක් watermark නැතුව download කරගන්නේ. ඉතින් වීඩියෝ ගන්න වීඩියෝ like එකක් දාන්න යන්න බෑ share කරන්න. අමතරවම channel එක like නම් මෙතන මේක පළවෙනි subscribe button එක click කරලා හැපෙතින් bell එකකින් තෝරලා දාලා එකතු වෙන්න. ඒ වගේම මම අර කලින් කිව්වා මේ social media links එකේ තියෙන description එකේ ගිහලා ඒවත් follow කරනවා කියලා ආතරින් මතක් කරනවා. එහෙනම් තාත්මයාගේ interesting video එකක් හම්බ වෙනකන් අතරම සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.